අද සාදරයෙන් පිළිගන්නවා ඩේප්‍රෝ YouTube channel එකට. ඉතින් අද අපි ආවේ පොඩි දෙයක් කතා කරන්න. මොකද මට මේ දේ ඉස්සෙල්ල කිව්වේ නැති හේතුව ඉස්සෙල්ල වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා මතකයි නේද? ඉතින් අපි ඉස්සෙල්ලා අපි methods හදාගත්තා. මේ methods වලට එක එක parameters pass කරා. ඉතින් method overloading සම්බන්ධව තමයි අද කතා කරන්න ඉන්නේ. ඉතින් method overloading කියන්නේ එක අපි කියමු එකම method name එකකින්. ඒ කියන්නේ එකම method name එකකින් අපිට method ලියන්න බෑනේ එකම class එක. ඔන්න බලමු අපි මෙතනදී ලියන්න බලමු. public උදාහරණයක් විදිහට public static void get value කියලා ලියන්නම්ම. ඔව් මේ method එක ලිව්වා. ඉතින් මට මේ method එකේ නමින්ම තව method එකක් ලියන්න පුළුවන්ද කියලා බලමු. මම ඒකම copy කරලා paste කරනවා. ඔව් error එකක් එනවා. මොකද මෙතනින් එනවා මෙතන පෙන්නනවා මේ error එකේදී method get value is already defined කියලා. ඒ කියන්නේ මේ class එක තුල එකම නමින් method හදන්න බෑ. ඒ කියන්නේ එකම නමින් method හදන්න බෑ. ඉතින් ඒකට කරන්නේ අපිට එකම නමින් method හදන්න උවමනා නම් බලෙන් අපි හදන්න උවමනා නම් ඒ කියන්නේ කිසියම් හොදයක් සඳහා ඒ කියන්නේ මොකක් හරි ඇල්ගොරිතම් එකක් සඳහා අපිට method එකම නමින් දෙකක් හදන්න අවශ්‍ය නම් අපිට parameters වෙනස් කරමින් methods හදන්න පුළුවන්. එකම class එකක parameters වෙනස් කරමින් එකම method දෙකක් ඒ කියන්නේ එකම නමින් method හදන්න ඕන තරම් පුළුවන්. ඒ කියන්නේ parameters කියන්නේ අපි මෙතෙන්ද මේ method එක ඇතුලේ මේ වරන් ඇතුලේ අපිට මතකයිද අපි ඉස්සෙල්ලා parameters use කරා. ඒ කියන්නේ අපි කියමු මෙතන int i කියලා දෙන්න පුළුවන්. එතකොට මෙතන int i ආපහු int x කියලා දෙන්න පුළුවන්. i දාලා මෙතන x දාන්න. sorry. ඔව් දැන් අපෝ තව ඕන තරම් අපිට method හදාගන්න පුළුවන් ඒ විදිහට. මේකෙදි ඒ කියන්නේ මෙතනදී වෙන්නේ method overloading. මෙතනදී වෙන්නේ method overloading. method overloading කියන්නේ එකම class එකක් තුල එකම නමින් method හදනවා. හැබැයි මේ method හැදුවට error එකක් එනවා. ඉතින් බලෙන් අපි method හදන්න උවමනා නිසා parameters වෙනස් කරමින් එකම නමින් method හදනවා එකම class එකක් තුල. ඒ කියන්නේ method එකක් overloading කරනවා කියලා කියන්නේ සහ overloading කියන්නේ මොකක්ද කියලා අහුවොත් ඔයාලා කියන්න ඕන. එකම class එකක් තුල එකම නමින් parameters වෙනස් කරමින් හදන method overloading කියලා කියන්න පුළුවන්. ඉතින් අද පාඩම ඕක තමයි. මේකෙදි ඉතින් මේ method එක ඇතුළේදී එක එක algorithm ලියලා එතකොට අපිට value එකක් ගන්න පුළුවන්. මෙතනදී අපිට අවශ්‍ය ඕනම method එකක් call කරන්න පුළුවන්. අපිට මෙතනදී බලා ගන්න පුළුවන් get value අපි කියන්නේ මොකක් හරි 10 වගේ දාලා පාස් කරලා යන්න පුළුවන්. get value 10 ඊට පස්සේ වරහන් දාලා x වලට තව 20ක් වගේ දාලා යවන්න පුළුවන්. ඒක ඇතුළේදී ඊට පස්සේ මොකක් හරි algorithm එකක් දාලා එකතු කරලා අඩු කරලා ඒ වගේ දෙයක් කරලා අපිට මේක රිටර්න් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕකයි අද පාඩම method overloading. එකම class එකක් තුළ එකම නමින් method හදලා parameters වෙනස් කරමින් එකම method හදන එක තමයි overloading කියන්නේ.